දවසටම විනාඩි 10ක් වැය කරලා මෙන්න මේ වගේ සරල වීඩියෝ එකක් හදලා මාසිකට මේ වගේ ගාණක් කරන්න පුළුවන්ද මේ බලන්නකෝ මේ YouTube ලොකු මහන්සියක් නැතුවම මෙයා මේ වගේ අයිටම් ගෙසින් වීඩියෝස් හදලා මාසිකට මේ වගේ ගාණක් මේකෙන් හොයනවා ඉතින් මෙයා මේක කොහොමද කරන්නේ මෙයා මේක කොහොම කරත් අපිට වැඩක් නැහැ නේ ඔයාලට ප්‍රොෆිට් ක්වෙස්ට් කියන අපේ මේ channel එකෙන් මේ වැඩේම AI පාවිච්චි කරලා ලේසියෙන්ම කොට දාගන්න විදිය ගැන ඉගෙන ගන්න පුළුවන් ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ මේ වැඩෙන් අපි කොහොමද විනාඩි 10ක් වගේ පොඩි වෙලාවකින් මේ වගේ වීඩියෝ 100ක් එහෙම නැත්නම් වීඩියෝස් 1000ක් උනා ජෙනරේට් කරගන්නේ කියලා. ගොඩක් අය කියනවානේ AI පාවිච්චි කරලා හදන වීඩියෝස් මොනටයිස් කරන්න බෑ කියලා. ඒත් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන විදියට වීඩියෝස් හැදුවොත් ඔයාටත් අනිවාර්යයෙන්ම මොනටයිසේෂන් හම්බෙනවා. ඊකට වඩා ඉස්සෙල්ලම කරන්න ඕනේ පට්පට් ගාලා ගිහින් පහලින් තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන එක. वीडियो को हाई लाइक दाला वीडियो की अड़पा तीन पहली कमेंट दमक करें मुड़ी अभी बदमु अभी मे हदन वीडियो सोल्ट मोनटाइजेशन हमबेवाद गेला गुड़क सहन मट गेन एआई वीडियो सोल्ट यूट्यूब मोनटाइजेशन दिनेला इत मट की अन्नतीम नैकेल तमई मुखद गुड़क चानल मोनटाइजेशन डिसेबल कुड़म बलपान एआई वलिंग हदन वॉइस ए तपी एआई वलिंग हदब वॉइस ओवर्स टिका एडिट कर लगातो अपीट तपे चानल मोनटाइज कर पुलवांगणवा ए तदम वाले अरंगावे अपी कोहमद एआई वॉइस पावीची कर वीडियो सदला यूट्यूब सल्युआन गेला सुपुरुद विधियर मे वेट मंग इसमें अपी चैट जीबीटी लंगट चैट जीबीटी की अपे गुड़क वेडवल अपीट वेदगात्म एआई टूल का दिनट मत वाला दंडमेदी वा चैट जीपीटी की आट की अन्न मिन्न मेवी थीट क्विज पना क्लियान इमोजुअली कार्टून का गेस्कर अंगनवे थीट वो आट मिथन कार्टून मिथरमने वाकमति ओनम दया गेस्कर इमोजि क्विज मे आड़ के जनरेट कर अन्नपूलवा मम्मी दिन कमांड्स पहाड़ डिस्क्रिप्शन दालतीन एवं वाल कुपिकर अन्नपूलवा यह कमांड की आट दुन पास आट मेवगे क्विज पना क्लियल दिनवा वाले दिन पेनवा मे पे कुलमीन कार्टून की नमट गेलपेनम विदीट मे पे इमोजि जनरेटीनवा की मिचल दिया चट जीबीटी करना पुलवंकी अभी वाले हितागन पुलवा आर्टिफिशियल इंटेलिजेंस पावाई दम मे आट की मट मे इमोजी वाले मेदीन प्लास्मा के कैट कल दिन गेला इतना आट प्लास्मा कैट कल आई टेबल जनरेट कल हर अमारू वेड़े नमीवरईने अमारू वेड़े दाई वेड़े पटांगा क्विस्ट हदागन इवरुनाट पास वाले अन्नी कैन मिन्न मे वेबसाइट ओ आम की कल वीडियो बदपगने वो आट मे वेबसाइट आमतुन कील दिखने मे वेबसाइट वाले पुड़वा कोणम डिजाइन का खरीम लेसी करगा इत मे वेबसाइट प्रो वर्षन वाले नोमिले गन पुड़वा पहाड़ डिस्क्रिप्शन टेलीग्राम लिंक अपे टेलीग्राम चानेल के दालतीन मिन्न मे वीडियो बेलव कैनवाइट बस अपीट मेवा इंटरव्यूस तम बलागन पुड़वा तेंग वाल मिथन तीन वीडियो कीन गिहिला यूट्यूब वीडियो कीन क्ली इतकोट वाला वरजाई मिन्न मेवा ब्लैंक पेज इतिंग मेकिन तम अब यूट्यूब वीडियो सदने अन्नी तेंग वाल इसम करो वाला वीडियो बैकग्राउंड कैट कर इक मिथन एलिमेंट्स कीन गिहिला मिथन सर्च कर इंस्पायरल गीला इट बस वीडियो कीन गनवा इतोट वाले वाले वीडियो कैलपेन बैकग्राउंड बलागन पुलवा तेंग वाल कमी बैकग्राउंड मे वीडियो ट्रग एंड ड्रोकल दागा इहम दागत पास मेकूट रईट क्लिक करला सैट वीडियो ऐस बैकग्राउंड की दिन्न इतकोट मेको आगे वीडियो के बैकग्राउंड विदीट वेटनवा इट बस वा मे वीडियो के टाइम तपर दहायाक दागण तेंग वाल करती मे वीडियो टेक्स्ट ऐड कर एक मम्मी तेना टेक्स्ट की गिहिला ऐड टेक्स्ट बॉक्स की क्लिक करना इतकोट वाले बलागन पड़वा आगे वीडियो टेक्स्ट कैडवा गेला मम्मी टेक्स्ट मे मीडिया सैजग वेडिकरला टीका कुड़ेगरवा ईट पास मम्मी इकट्ठ दाने अभी चैट जीपीटी जनरेट कर टेबल दिगे टाइटल दिग ईट पास वाले पुड़वा मे टेक्स्ट कमती स्टाइल कदाला मेक लसन दागन ईलंगट वाला टेक्स्ट रईट क्लिक करला शो टाइमिंग की दिन्न इतकोट वाले पाली बलागन पुड़वा अभी मे ऐड कर टेक्स्ट टाइम लाइन पास मम्मी टेक्स्ट टाइम मेग तपर हया दश में पाकड़वागे दागन देंगे वाला आए तव टेक्स्ट बॉक्स कैट करगा
මේ ටෙක්ස්ට් බොක්ස් එකට තමයි අපි chat gpt එකෙන් ජෙනරේට් කරගත්ත ඉමෝජි ටික දාගන්නේ දැන් ඔයාලා ආයෙත් chat gpt එකට ගිහින් කලින් ඔයා ජෙනරේට් කරගත්ත ටේබල් එකේ තියෙන පළවෙනි ඉමෝජි ටික කොපි කරගන්න ඕනේ ඊට පස්සේ ඒක මෙතනට පේස්ට් කරගන්න ඊට පස්සේ මම ඒකෙත් සයිස් එක මේ විදිහට ටිකක් වැඩි කරගන්නවා දැන් ඔයාලා ආයෙත් මේ උඩින් දින ටයිටල් එක ක්ලික් කරලා ඒකේ ඩුප්ලිකේට් එකක් හදාගන්න ඕනේ මෙන්න මෙතන තියෙන ඩුප්ලිකේට් කියන අයිකන් එක ක්ලික් කරලා ඔයාලට මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන් දැන් මම ඊකට අපි chat gpt එකෙන් ජෙනරේට් කරගත්ත ටේබල් එකේ කාටුන් කියන කොලම් එකේ තියෙන පළවෙනි නම දාගන්නවා ඊට පස්සේ ඔයාලා ඒකේ ටයිම්ලයින් එක තප්පර 7 ඉඳලා තප්පර 10 වෙනකන් හදාගන්න ඕනේ දැන් අපිට ඕන වෙනවා ටයිම් කවුන්ට්ඩවුන් එකක්. මේ විදිහට අපි කෙනෙකුට දෙයක් ගෙස් කරන්න දීලා ටයිම් එක කවුන්ට් උනේ නැත්නම් එයාට ඒක බෝරින් වෙනවනේ. අන්න ඒ හින්දා අපිට පුළුවන් මෙතන එලිමන්ට්ස් කියන එකට ගිහිල්ලා තප්පර 5ක කවුන්ට්ඩවුන් වීඩියෝ එකක් මේකට ඇඩ් කරගන්න. එහෙම ඇඩ් කරගත්තට පස්සේ ඒකෙත් මේ වගේ බෑක්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා නම් ඔයාලට මෙතනින් එඩිට් වීඩියෝ කියන එකට ගිහිල්ලා ඒ කවුන්ට්ඩවුන් එකේ බෑක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න පුළුවන්. දැන් ඔයාලා මේකේ ටයිම්ලයින් එක මේ වගේ මුලට දාලා ගැලපෙන විදිහට හදාගන්න. එතකොට ඔයාලට මේ වගේ තමයි මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේ වීඩියෝ එක තවත් ලස්සන වෙන්න animations ටිකක් add කරගමු. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි text එක උඩ click කරලා animate කියන එකට යන එක. එතකොට මෙතනින් ඔයාලට animation ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙහෙම අපි add කරගත්ත හැම text එකකටම ලස්සන animation එකක් දාගන්න. animation ටිකක් දාගෙන ඉවර වුණාට පස්සේ මේ වගේ තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් තමයි අපේ මේ වැඩේ හොඳම හරිය. ඊළඟට අපි කරන්න හදන්නේ මේ වගේ වීඩියෝ ක්ලිප්ස් ගොඩක් එකවර ජෙනරේට් කරගන්න යන එක. ඒකට ඔයා යන්න මෙතනින් apps කියන එකට. ඊට පස්සේ ඔයා මෙතන සර්ච් කරගන්න බල් කියලා. එහෙම සර්ච් කරගත්තාට පස්සේ ඔයාලට මෙතන පෙන්නයි බල් ක්‍රියේට් කියලා එකක්. ඔයා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන enter data manually කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ ටැම්ප් එකක් ඕපන් වෙයි. දැන් ඔයාලා කරන්න ඕනේ ආයෙත් chat gpt එකට ගිහින් ඔයාලා generate කරගත්ත table එක copy කරගන්න එක. table එක copy කරගත්තට පස්සේ ඔයා ඒ table එක මෙතනට paste කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන done කියන බටන් එක ක්ලික් කරගන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේවා link කරගන්න එක. ඒකට ඔයා ඉස්සෙල්ලාම මේ emoji උඩ right click කරලා connect data කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් emojis කියන එක තෝරන්න. ඒ වගේම මේ text එකත් right click කරලා cartoon කියන එක connect කරගන්න. හරි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් continue කියන button එක click කරන එක. ඊට පස්සේ generate design කියන එකත් දෙන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපි ජෙනරේට් කරගත්ත මුළු ටේබල් එකටම හරියන්න වීඩියෝස් ජෙනරේට් වෙනවා කියලා. අවසානයේදී අපිට මේ වගේ තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ ටික මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරද්දී ඔයාලට මේක සම්පූර්ණ වීඩියෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙන download page as separate file කියන එකට ටික් එක දාලා මේකින් එක වෙන වෙනම download කරගන්නත් පුළුවන්. දැන් ඉතින් ඉතුරු වැඩ ටික කරන විදිය මං කියලා දෙන්න දෙයක් නැහැනේ. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ YouTube audio library එකෙන් මේ videos වලට ගැලපෙන music එක add කරලා YouTube එකට upload කරන එක. මෙහෙම music එක ලේසියෙන් add කරගන්න පුළුවන් CapCut කියන software එක පාවිච්චි කරලා. ඔයාට මේක ඉතුරු වැඩ ටික කරගන්න විදිය තේරෙන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මගේ channel එකේ තියෙන අනිත් videos බලන එක. AI වලින් videos හදලා YouTube එකට upload කරන තැනට වෙනකම් මම මේ videos වල කියලා දෙනවා. එහෙනම් අදට මෙතනින් video එක ඉවරයි. ආයෙත් මතක් කරන්නේ ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගින් අපේ channel එක subscribe කරන්න. video එක හොඳයි නම් like එකක් දාලා දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්නත් අමතක කරනවා හැම නෙවෙයි. ඊළඟ video එකෙන් අපි ඉක්මනට හම්බෙමු.